හේ හේ බල බල ඒ ආ චූටි කාලේ අපි වැස්සේ නානකොට බුදු අම්බෝ කියපු නැන්ද මාමලට ආච්චි පුංචිලට මම්මා පපලට ආයුබෝවන් වැන්ද සන්තෝ. අපි වැස්සේ නෑවා තමයි ලෙඩ වුණත් තමයි මෑරෙන්ට හදලා යාවේ. මොකෝ එහෙ ඉන්නයි අස සීයා ආච්චි ළඟ අඩි හයක් ඇට සැපේ. අයියෝ හිනා යනවනේ ටයිකොට් ඇඳගෙන ගිනි කාස්ටක අව්වේ. අපේ උගත් මහතුරු ඇයි මේ හිටගෙන දන්සැල් පොලිමේ. අලි දන්න නැත්තන් ආපංකෝ විස්තරේ කියපංකෝ හංගන් ඉන්නේ මොකෝ වස්සේ. ඔය අංකල්ලා ඇන්ටිලා සුදු රෙදි හෝදලා එන්නකෝ බලන්න අනේ. අල්ල අල්ල කනත්ත පාර වැලිගම් පිටි ජායල ඉපදුණු තැන මගේ. අපි මංගල්‍ය කාලෙට විස්කි බෝතලෙට කසිප්පු දාලයි ගැව්වේ. ඔය ජෝස මරියලා පේදුරු ජුදා සප්පෙ ලිඳෙන් තමයි නාන්නේ. මෙහෙ ලෝගු ඇඳගත්ත රෝමේ උන්දලට ජේසු අයියා බය නැත්තේ. අයියෝ හිනා යනවනේ ටයිකොට් ඇඳගෙන ගිනි කාස්ටක අව්වේ. අපේ උගත් මහතුරු ඇයි මේ හිටගෙන දන්සැල් පොලිමේ. මල්ලි දන්න නැත්තන් ආපංකෝ විස්තරේ කියපංකෝ හංගන් ඉන්නේ මොකෝ වස්සේ. ඔය අංකල්ලා ඇන්ටිලා සුදු රෙදි හෝදලා එන්නකෝ බලන්න අනේ. ඔව් හා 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 ක ක ක ක ක ක ක ක ක. එක එක කාලෙට දන්නේ නැද්ද විවිධ පාට මාරු වුණා. එක එක හොට්ටු පෙරන උදවිය පාලනයට ගියා. අපි දෙයයන් වහන්සේට තියපු පඬුරු කෑලි කෑලි කපා. අපේ සුදු මහත්තයාගේ නෝනා හමු ළඟ වාර හාර වුණා. අයියෝ හිනා යනවනේ ටයිකොට් ඇඳගෙන ගිනි ගාස්ටක අව්වේ. අපේ උගත් මහතුරු ඇයි මේ හිටගෙන දන්සැල් පොලිමේ. මල්ලි දන්නේ නැත්තන් ආපංකෝ විස්තරේ කියපංකෝ හංගන් ඉන්නේ මොකෝ වස්සේ. ඔය අංකල්ලා ඇන්ටිලා සුදු රෙදි හෝදලා එන්නකෝ බලන්න අනේ..